හෙලෝ මගේ උන් සෙට් එකටම. ඉතින් මොකද වෙන්නේ? ඔන්න ඉතින් ඔයගොල්ලෝ හැමෝම ආදත් පිළිගන්නවා මචං ස්මාස් YD YouTube channel එකට. ඉතින් ඔන්න අදත් මං ආවා තවත් සුපිරිම වීඩියෝ එකක් අරන්. ඉතින් මචං ඔන්න අද වීඩියෝ එක මං අරන් ඇවිත් තියෙනවා. හරිද? ඔයගොල්ලොන්ට මචං ඉස්සරහට Free Fire එකට එන්න තියෙන තවත් සුපිරිම ඉවෙන්ට් සෙට් එකක් ගැන වීඩියෝ එකක්. ඉතින් මචං එහෙනම් අපි මොනවාද මේ ඉවෙන්ට් සෙට් එකම කියලා බලමු. ඉතින් බලන්න කලින් මතක් කරනවා, තාමත් අපේ YouTube channel එක subscribe කරේ නැත්තම් මචං අනිවාර්යයෙන් අපේ channel එක subscribe කරන්න. ඒ විතරක් නෙමෙයි, ඉතින් වීඩියෝ එකට like එකක් දාගෙනම යන්න. ඉතින් ඒත් එක්කම මචං මතක් කරන ඔයගොල්ලන්ට 100ක් විශ්වාසයෙන් මචං Free Fire account buy sell කරගන්න. හරිද? අනිවාර්යයෙන් අපේ account history එකට set වෙන්න. ඉතින් මම comment box එකේ මචං දාලා තියෙනවා link එක. හරිද? මචං මේ ඉතින් අන්න ඒකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් අපේ මේ account history WhatsApp channel එකක් තියෙන. ඉතින් channel එක follow කරලා තියාගන්න මචං. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් බොයිස් ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ බයික් රයිඩ් ඉමෝට් එක. ඉතින් ඔයගොල්ලන්ට ඉතින් මචං මේ විදිහට බයිසිකලේ පදින ඉමෝට් ඉතින් ඔයගොල්ලන්ට මතකත් ඇති. ඉතින් මෙන්න මේ ඉමෝට් එක ඔයගොල්ලන්ට එනවා මචං. ඉතින් මේකට ඩයමන්ඩ් සෙට් එක රෙඩි කරලා තියාගන්න මචං. ඊට පස්සේ මෙන්න මේ විදිහේ ඉමෝට් එකත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඉමෝට් එකත් ඉතින් ගොඩක් අය දන්නවා ඇති. ඉතින් අනිවාර්යෙන් මචං මේ ඉමෝට් එකත් ඉස්සරහට එන්න තියෙනවා. ඉතින් මං ඒ හැම ඉමෝට් එකක්ම මචං හැම ඉවෙන්ට් එකක්ම එන දවස් තාම කන්ෆර්ම් නෑ මචං මේ පාර. මේ ඉතින් මං මේ ටික කන්ෆර්ම් වුණා මචං ඊළඟට මේ ඒ ඉස්සරහට ගෙන වීඩියෝ වලින් මං කියන්නම් මචං. හරිද? කොහොමද කියලා. එහෙනම් මචං ආ බලමු ඊළඟ ඉවෙන්ට් එක. ඉතින් මචං ඊළඟට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මචං කෝබ්‍රා බන්ඩල් එක. ඉතින් ආයෙත් මේක රිටර්න් වෙනවා කියලා කියනවා මචං. ඉතින් මේ කෝබ්‍රා බන්ඩල් එක මචං දැන් නම් දෙතුන් සැරයක් රිටර්න් වුණා. ඔන්න ඉතින් ආයෙත් මේ කෝබ්‍රා බන්ඩල් එක එනවා කියලා කියනවා. ඉතින් මචං ආවොත් සුපිරියක් ඉතින් අනිවාර්යෙන්ම හරිද? ඉතින් ඒ හින්දා කැමර් සෙට් එක මචං ඒකත් ගන්න ඩයමන්ඩ් සෙට් එක රෙඩි කරලා තියාගන්න කියලා මතක් කරනවා කෝකටත් හරිද? ඉතින් එහෙනම් ඊළඟ ඉවෙන්ට් එකත් බලමු. ඉතින් ඊළඟට මචං ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තාත් සුපිරිම බන්ඩල් එකක් එන්න තියෙනවා මචං. ඉතින් මෙන්න මේක තමයි ඒ බන්ඩල් එක. ඉතින් මචං ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන්. ඉතින් නෝමල් බන්ඩල් එකක් තියෙනවා. ඒත් එක්කම මචං මේකේ තව කස්ටමයිස් කරලා ගන්න පුළුවන් බන්ඩල් එකක් එක්ක. හරිද මචං? තවත් සුපිරි බන්ඩල් දෙකක් එනවා, නිල් එකකුයි කහ එකකුයි මචං. ඉතින් මේවා ස්පින් කරලා තමා ඔයගොල්ලන්ට ගන්න තියෙන්නේ. ඊට පස්සේ මේ ටෝකන් වලින් ඔයගොල්ලන්ට එක්ස්චේන්ජ් කරලා මචං ගන්නත් පුළුවන්. ඉතින් මේ බන්ඩල් හරිද? ඉතින් ඔය විදිහට මචං ඊළඟ බන්ඩල් සෙට් එක තමයි ඉතින් ඔයගොල්ලෝ බලාගන්න තියෙන්නේ. ඉතින් කලින් කිව්වා වගේ මං මේ වීඩියෝ එකෙන් පස්සේ මචං ගේන ඊළඟ වීඩියෝ එකෙන් මේ වගේ එන දවස් එහෙම කන්ෆර්ම් වුණාට පස්සේ මචං අනිවාර්යයෙන්ම මම දාන්නම්. හරිද? එහෙනම් ඉතින් මචං ආ බලමු ඊළඟ ඉවෙන්ට් එක. ඉතින් ඔන්න බොයිස් ඊළඟට එන්න තියෙන්නේ ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය මචං ආසාවෙන් බලන් ඉන්න ඉවෙන්ට් එකක්. ඉතින් මචං ස්කයි ඩ්‍රයිව් ටිකක් තමයි ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මචං මේවත් ඉතින් අර ඉස්සර ආපු සුපිරිම ස්කයි ඩ්‍රයිවිං සෙට් දෙකක් තමයි මචං. ඉතින් ඔයගොල්ලන්ට මේකත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඉතින් මේක ඊළඟට එනවා කියලා කියනවා. ඉතින් අපි බලමු හරියට ආවට පස්සේ කොහොමද මොකද වෙන්නේ ඒ ටික ඔක්කොම මචං බලමු අපි මේක ආවට පස්සේ. ඉතින් මචං වෙනවා ඉතින් මේ ඉවෙන්ට් එක. ඉතින් මචං මෙන්න මේ විදිහකට තමයි මං එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට හරිද ඩයමන්ඩ් කොහොමත් මං 2000ක් විතර යයි. හරිද? මේ ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඩයමන්ඩ් සෙට් එක රෙඩි කරලා තියාගන්න. හරිද? ඉතින් මචං එහෙනම් ඔන්න ඔය විදිහට තමයි බොයිස් ඉතින් ඉස්සරහට මචං දැනට එනවා කියලා තියෙන ඉවෙන්ට් සෙට් එක මචං බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මචං මේ විදිහේ දිගටම මචං මේ විදිහට ඉවෙන්ට් අලුත් ඉවෙන්ට් එහෙම බලන්න අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මචං. ඒත් එක්කම මම ඉස්සෙල්ලා කිව්වා වගේ මචං ඔයා මචං ඉතින් මේ අපේ කවුන්ටි ස්ටෝර් WhatsApp channel එක පැත්තට සෙට් වෙන්න මං කමෙන්ට් බොක්ස් එකේ මචං දාලා තියන්නම් ලින්ක් එක. හරිද? ඉතින් මචං ඒත් එක්කම තව දෙයක් තියෙනවා. ඉතින් මේ ප්‍රොක්සි සර්වර් වීඩියෝ ගේන්න කියලාත් මචං සමහර කට්ටිය කියලා තියෙනවා. හරිද? ඉතින් මේ මම ප්‍රොක්සි සර්වර් වීඩියෝ මචං OB52 update එකට මචං. හරිද? ගේන්නම් ඉස්සරහට ඊළඟ අප්ඩේට් එකට. හරිද? ඊළඟ අප්ඩේට් එකෙන් පස්සේ. මං ගේන්නම් ඒ විදිහේ ප්‍රොක්සි සර්වර් වීඩියෝ. හරි මචං, එහෙනම් අදට මං ගිහින් එන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. එහෙනම් කොම්ලෝ අපි කැපුණා..